ඉරිදා පාර වරක ගහේ අස්වැන්න නම් පංකාදු පහයි. රස බලන්ටත් බැරි වුණා. දැන් ගෙඩියක් කඩාගෙන කන්ට ඕන. ගමේ ඈයොන්ටත් වරක ගෙඩිය ගානේ බෙදලා දෙන්න ඕන. මොනවා මේ කොස් ඇට නේද මේ වැටෙන්නේ ගහ උඩින්? කවුද ඔතන ඉන්නේ ආ? කවුද කියනවා ගහ උඩ ඉන්නේ? මම තමයි මේ ගහට අරන් ගත්තු යකා. හිහි ගමරාලයා බය වුණාද කොහෙද? මේ ගසේ වරක නම් පුදුම රසක් අප්පා. හිටපන් ගහ උඩ ඉන්න එකාට මම හොඳ වැඩක් කරන්නම්කෝ. බලමු දැන් අරන් ගත්තු යකා මොකාද කියලා. මොකා හිටියත් එයිනි දැන් පල්ලෙහාට අපි බලමුකෝ කවුද කියලා. ආවා මෙතන මම බය කරන්ට. බුදු අප්පච්චියේ මේ සුවාදිරිස් ගොයියා නේද? උඹ හොරෙන් කන්න ඕනේ නෑනේ. ඇහුවනම් මම දෙනවනේ. ආයේ හොර වැඩ කරලා එහෙම වුණොත් මම ආරච්චිලාට කියලා දඬු කඳේ ගස්සනවා තමුසේව. ඔව්.